Ayubowan මේ එක දුරෙන් මගේ channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් ගොඩ කාලයකට පස්සේ unboxing එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ තියෙන අද unboxing කරන්න ගෙනාව package එක. ඉතින් ඔයා මගේ channel එකේ කලින් වීඩියෝ එක බලනවා ඔයා දකින්න ඇති මම Any3 for $1.99 sale එක හරහා items තුනක් order කරා. ඉතින් මේ items තුන දවස් 11ක් වගේ පොඩි කාලෙකින් මට deliver වෙලා තිබුණා. මේ package එකේ items තුනක් තියෙනවා. ඉතින් මේ items තුනම ගෙන්නේ රුපියල් 670ක් වගේ ගානකට. ඉතින් මේක ගැන වැඩි හිතන්න යන්න එපා. ඉතින් ඔයා channel එක subscribe කරලා නැත්නම් පහතින් තියෙන කළු පාට subscribe button එක click කරලා එකතු වෙන්න. ඒ වගේම දකුණු පැත්තේ තියෙන notification bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. අපි ඉක්මනට යමු අද වීඩියෝ එකට. ඉතින් package එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා DEX කියලා. එහෙම නැත්නම් DEX කියලා. ඉතින් ඔයා මේකේ තේරුම සමහරට දන්නවා ඇති Daras Express කියන එක. ඉතින් මට මේක deliver වුණේ Daras Express courier service එක හරහා. ඉතින් ඒක නිසා තමයි මේක දවස් 11ක් වගේ පොඩි කාලෙකින් මගේ ගෙදරටම ඩිලිවර් වුණේ. ඉතින් අපි ඉක්මනට මේ පැකේජ් එක අන්පැක් කරගමු. ඉතින් අන්පැක් කරාන් පස්සේ items තුනක් මට පේන්න තියෙනවා. ඉතින් අපි මුලින්ම මේ පැකේජ් ටික එළියට ගමු. ඉතින් මේ පැකේජ් තුන ගැන කතා කරොත් මේ තියෙන්නේ charging cable එකක්. මේ තියෙන්නේ අපේ අම්මට ගෙනාපු watch එකක්. මේ තියෙන්නේ smart sensor light එකක්. ඉතින් අපි මුලින්ම smart sensor light එක unbox කරගමු. ඉතින් මේ box එකේ වැඩි දෙයක් සඳහන් කරලා නැහැ. ඉස්සරහා පැත්තේ සහ උඩ පැත්තේ සඳහන් කරලා තියෙනවා smart sensor light, induction, USB සහ magnetic කියලා. ඉතින් ඒ වගේම පැත්තෙන් තියෙනවා මේකේ name එක, ඊට පස්සේ rated power එක සහ material එක. sensing angle එක සහ rated voltage එක මේ වගේ දේවල් ටික සඳහන් කරලා තියෙනවා. box එකේ පිටිපස්සට වෙන්න instructions ටිකක් තියෙනවා. මේක use කරද්දී පාවිච්චි කරන්න ඕන. මේක පත්තු වෙන්නේ අඳුරු වෙලාවක කවුරු හරි එතනින් එහාට මෙහාට ගියොත් කියලා මෙතන සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම තප්පර 25ක් ඒ කියන්නේ මිනිස්සෙක් එතනින් එහාට මෙහාට ගිහලා තප්පර 25ක් ඇතුළත මේ light එක off වෙනවා. ඉතින් ඔය දේවල් ටික තමයි box එකේ තියෙන්නේ. අපි ඉක්මනට මේක unbox කරගමු. එලින්ම light එක තියෙන්නේ මේ තියෙන light එක අපි පොඩ්ඩක් පැත්තක තියන්න තව මොනවද තියෙන්නේ කියලා බලමු. charging cable එකක් සහ මේ වගේ magnetic එකක්. ඉතින් මේ light එකේ ඔයාලට පේනවා ඉතින් මැද පොඩි sensor එකක් තියෙනවා. මේ sensor එක තමයි human sensor එක. මේක වටේ තමයි lights ටික තියෙන්නේ. ඉතින් මේ light එකේ එක පැත්තක තියෙනවා charging micro USB charging port එක සහ තව පැත්තක තියෙනවා switch එකක්. ඉතින් මේ switch එක සඳහන් වෙලා තියෙන්නේ ඔයාලට පේනවා ඇති. ඉතින් මේ switch එකේ එක පැත්තක on කියලා තියෙනවා සහ මැදට කරාම ඔටෝ කියලා තියෙනවා. ඒ වගේම අයිනට කරාම on කියලා තියෙනවා. ඉතින් මේ ඔටෝ කියන්නේ අනුසෙක් එහාට මෙහාට යද්දි පත් වෙන මෝඩ් එක. ඒ වගේම on කියන්නේ එක දිගටම on වෙලා තියෙන මෝඩ් එක. off කියන්නේ එක දිගටම off වෙලා තියෙන මෝඩ් එක. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ එළියක් තියෙනවා. සාමාන්‍යයෙන් වෝල්ට් 8ක විතර එළියක් තියෙනවා. මේක අපිට charging cable එකකට ගහලා කෙලින්ම උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි මේ light එක ඔටෝ මෝඩ් එක දැන් check කරලා බලමු. ඉතින් ඊළඟට මම අන්පැක් කරනවා මෙන්න මේ charging cable එක. ඉතින් මේක ටිකක් වෙනස් charging cable එකක්. මේක 3-in-1 charging cable එක. ඒ කියන්නේ එක පැත්තකින් USB port එක සහ අනිත් පැත්තෙන් ports තුනක් එළියට එනවා. ඉතින් මේ පැත්තේ තියෙන්නේ micro USB එකකුයි, type C එකකුයි සහ lightning port එකකුයි. ඉතින් අපි මේ pack එක අන්පැක් කරගමු. ඉතින් අන්පැක් කරාට පස්සේ කිසිම දෙයක් බලා ගන්න පුළුවන් වුණේ නැහැ මේ cable එක හැර. ඉතින් මේ cable එක විතරයි මේ package එක ඇතුලේ තිබුණේ. ඉතින් මේ cable එකේ පොඩි rubber band එකක් තියෙනවා අපි ඒක අයින් කරගමු. ඉතින් ඊට පස්සේ අපිට මේ විදිහට cable එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් විශේෂත්වයක් තියෙන cable එකක්. මොකද එක පැත්තකින් ගත්තොත් ඔයාලට පේනවා USB port එක තියෙනවා. අනිත් පැත්ත micro USB එක, ඒ වගේම type C එක සහ lightning port එකක් තියෙනවා. ඉතින් මම ඔයගොල්ලෝ මේකේ තියෙන විශේෂත්වය දැන් පෙන්නන්නම්. මේ cable එක power bank එකට plug කරලා මේක RGB charging cable එකක්. cable එක සාමාන්‍යයෙන් මීටරයක් විතර දිග තියෙනවා. සහ මේක එකපාර වල devices තුනක් වුණා charge කරගන්න පුළුවන්. power එකේ කිසිම අඩුවක් වෙන්නේ නැහැ. මේක fast charging support කරන cable එකක්. ඉතින් මේ හැම එකම උනේ රුපියල් 200ක් වගේ ගාණක්. ඉතින් ඒක නිසා කිසිම පාඩුවක් උනේ නැහැ. ඊළඟට package එකේ තියෙන ladies watch එකක්. ඉතින් මේක ගෙන්නුවේ අපේ අම්මගේ උමනාවකට. ඉතින් ඔයාලට මේ watch එකේ මේ පැත්තේ පොඩි කොටසක් පේනවා. ඉතින් අන්න ඒක මේ විදිහට අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ time set කරන wheel එක තද කරාම තමයි watch එක වැඩ කරන්න පටන් ගන්න.
ඔයාලට පේනවා ඇති watch එක හොඳටම වැඩ. මේ දේවල් තුන තමයි අද වීඩියෝ එක unbox කරේ. මේ watch එක, මේ light එක සහ මේ cable එක. ඉතින් ඔයා මේ තුනෙන් කැමතිම item එක මොකක්ද කියලා පහතින් comment එකක් දාගෙන යන්න. ඉතින් ওই විදිහට තමයි unboxing එක සිද්ධ වුණේ. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් පහතින් මේ කවුරුපට subscribe button එක click කරලා එකතු වෙන්න. දකුණු පැත්තේ තියෙන notification bell icon එකත් click කරලා යන්න. ඒ වගේම වීඩියෝ එක හොඳට like එකක් දාන්න. ඔයාගේ අදහස් සහ ප්‍රශ්න පහතින් comment එකක් දාගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝ එකක් ඉක්මනට හම්බෙමු. එතකන් හැමෝටම ජය වේවා.